මම පෙන්නන්නේ නෑනේ. කෙල්ලොන්ගේ ලොකු වෙනසක් නෑ ඔගේ. උන් කොහොමත් එකම විදිහෙන් ඉන්නේ. දන්න කාලේ නම් එකම විදිහෙන් ඒවා ඉන්නේ. අවුරුදු 15 දෙක කීමයි ඒ වයසත් එක. ඒකට කොල්ල බලපන්. පොඩි කාලේ නහුට ගස් එද්ද ඔගේ. ටික අවුරුදු 20ක් 25ක් යනකොට බලපල නැද්ද බං? උඹලා පොඩි කාලේ දැන් බලපල්ලා. නළුවෝ වගේ නෙවෙයි ඉන්නේ බලන් ලස්සන කොල්ලෝ ටික වෙයි. කෙල්ල කොහොමත් ලස්සනයි. ඒක පිළිගන්න බෑ. ඒ කියන්නේ කෙල්ල කොහොමත් එදා ඉඳන් ලස්සනයි. කොල්ලෝ පොඩි කාලේ කැතයි. කොල්ලෝ ලස්සන වෙන්න ගත්තට පස්සේ කෙල්ලෝ කැලේ ඊට පස්සේ. නේද? මේ ඉන්නේ කොල්ලෝ ගැන බලපලා තව අවුරුදු 5කින් මුන් දිහා බලපන්. ආය කෙලින්ම නළු ඔය. ඔව් උඹලා ඔය ඉන්න විදිහ නෙමෙයි උඹලා පට්ට ලස්සන වෙනවා. දැනටත් ලස්සනයි ඒ වුණාට තව අවුරුදු 5ක් විතර යනකොට ආය පට්ටම ලස්සන වෙනවා. කොල්ලෝ එහෙමයි. වයස යන යන වෙනස් වෙනවා. කෙල්ල කොහොමද ලස්සන හිතේ දව ගන්න එපා. උඹලා කොහොමද ලස්සනයි. ඒකනේ මේකප් දාන්නේ. හරි. හරි. ඊගාට ලියන මාතෘකාව මුළු සම්භාවිතා ප්‍රමේය. මුළු සම්භාවිතා ප්‍රමේය.